ඔයාල හැමෝම පනිපෙට්ස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. තිප්පි යති රාසිකයා නැත්නම් පුල්ලිවල් අවිච්චියා යනුවෙන් හැඳින්වෙන පක්ෂියා ජාත්‍යන්තර සංරක්ෂණ ආයතනය විසින් ප්‍රකාශයට පත් කර තියෙන වඳවීයා මේ තර්ජනය ඇති රතුලැස්තුවට අනුව තර්ජනයට ලක්වීමට ආසන්න කාණ්ඩයට අයත් වෙනවා. රතුලැස්තු වර්ගීකරණය අනුව ඉංග්‍රීසි අක්ෂර NT කාණ්ඩයට මෙම පක්ෂියා අයත් වෙනවා. ටෂ් කියන පාරම්පරික ඉංග්‍රීසි භාෂාවේ වචනයක් තියෙනවා. ඒකේ තේරුම තමයි ජන ගී ගයන කාන්තාව යන්න. ටෂ් කුරුල්ලන් ගී ගැයීමට හපන් බැවින් ඒ නමින් හඳුන්වන බව පැවසෙනවා. ටෂ් වර්ගයේ කුරුල්ලන්ට තිරාසික යන්න සිංහලයේ දුම් භාවිත කරනවා. තිරාසික නැත්නම් ටෂ් පවුලට අයත් තිප්පිය තිරාසිකයාගේ ප්‍රධානම හඳුනාගැනීමේ ලක්ෂණය තමයි අත්තටු දෙක තියෙන සුදු පාට පිප්පේලිය. උඩුකය දුඹුරු පාට වන අතරම යටි පෙදෙස සුදු පැහැයෙන් දිස්වන මවුන්ගේ උදර ප්‍රදේශයේ කළු පාට තිත් දෙක ගන්නට පුළුවන්. ප්‍රමාණය අතින් බැලුව විට මයිනෙකුට වඩා ටිකක් විශාලයි. නිරන්තරයෙන් වර්ෂාව ඇතිවන මිලිමීටර 1500ට වඩා උසින් අඩුවන අන්තරවලදී දැක ගැනීමට අවස්ථාව ලැබෙනවා. ප්‍රධාන වශයෙන්ම සිංහරාජ වනයේ හා කිතුල්ගන වනයේ මොවුන් ජීවත් වෙනවා. වියලි කලාපයේදී නම් මොවුන් දැක ගැනීමට නොහැකි වන තරමටම දුලබයි. ගංගා ආශ්‍රිත වනාන්තරවල සමහර වෙලාවට දැක ගැනීමට හැකියාව ලැබෙනවා. තිප්පිය තිරාසිකයාගේ ප්‍රධාන ආහාරය වෙන්නේ පොළවට වැටුණු කොළ අතර සිටින කෘමි සතුන් හා පණුව. අඩි 4-8 අතර උසක් සහිත ගසක බෙදී ගිය අතු දෙබලක කැදලි නිර්මාණය කරන මොවුන් මාර්තු සිට අප්‍රේල් දක්වා අගෝස්තු සිට නොවැම්බර් දක්වා මාසවල බිත්තර දැමීම සිදු කරනවා. මෙහි දැක්වෙන ශ්‍රී ලංකා සිතියමේ කොළපාටින් ලකුණු කර ඇති ප්‍රදේශවලදී මෙම පක්ෂියාව දැක ගැනීම හැකියාව ලැබෙනවා. හොඳයි. අද වීඩියෝ එකෙන් ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂියෙක් ගැන විස්තර ඉදිරිපත් කරා. ඊළඟ වීඩියෝ එකෙනුත් තවත් මෙවැනිම සත්ත්වයෙකුගේ වටිනා තොරතුරු රැගෙනීමට බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. දිගටම පනිපෙට්ස් YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. අපිව subscribe කරන්න. शेयर करना स्तुति।